प्रबल आम्ल प्रबल भस्म लवण जलयदी नाम केली उदासीनाय इलगट प्रबल भस्म दुबल आम्ल लवण जलयदी भाष्मिकाय इलगट दुबल भस्म प्रबल आम्ल लवण जलयदी आम्लिकाय दुबल आम्ल दुबल भस्म लवण जलयदी वीम आम्लिकद भाष्मिकद उदासीनद कीन कारणाव तीरणे वेन्ने ए दुबल आम्लय सह भाष्मे विघटन नियत मत आयुभवन सेलुम दिनाट පීඑච්එල් නැත වෙලා උන්නේ දුර්වල ආම්ල දුර්වල භෂ්ම කියන ගනුදෙනුවේ දැන් අපි එතනින් ඉදිරියට යන්න යන්නේ උඩට පේනවා බෝඩ් එකේ මම අත්කාවක් කියලා තියෙනවා ලවණවල ජල විච්ඡේදන ලවණවල ජල විච්ඡේදන right අපි පටන් ගන්න යන අත්කාව ලවණවල ජල විච්ඡේදන දැන් ලවණ කියන්නේ मनोद प्रश्न भस्म्यक प्रतिक्रिया प्रतिक्रिया कर जालेट अमतर आदन आयनिक प्रभेद आवश्यक प्रतिक्रिया निर्माण අයනික ප්‍රභේදය ජලයේ හැර නිර්මාණය වන අයනික ප්‍රභේදය අයනික සංයෝගය ලවණයක් ලෙස හඳුන්වන්න පුළුවන් right දැන් ඔබ ඉක්මනින් මේ පැත්ත බලන්න අපි දන්නවා අම්ල අපිට බෙදා ගන්න පුළුවන් ප්‍රබල අම්ල දුබල අම්ල ලෙස එලෙසම අපිට भाष्म विदागन तुलवां प्रबल सह दुबललिस दें ओबर पेन नो ना बे प्रबल अम्ल दुबल अम्ल प्रबल भाष्म दुबल भाष्म मैंने मैं आकार हातरक तेरो इतने मैं आकार हातर प्रतिक्रिया करीम एक लावन वर्ग හතරක් නිර්මාණය වන බව මේ ආකාර හතර ප්‍රතික්‍රියා කිරීමත් සමග ලවණ වර්ග හතරක් නිර්මාණය වන බව මොනවාද ඒ ලවණ වර්ග අබල් එක ප්‍රබල අම්ල ප්‍රබල භෂ්ම ලවණ प्रबल भाष्म लवण दुबल अम्ल दुबल भाष्म लवण राइट और मैं आपका रेटिक मनी सटाहना यदा करने ना मैंने भी अगर बोलिए ना अम्ल प्रबल सह दुबल लिसा कार देख के तब भाष्म प्रबल सह दुबल लिसा कार देख के तब देखने वेरी लवण प्रभेद लवण आकार वचन का लवण प्रभेद हाथ बोर्ड के मूल्य कथाकरण प्रबल अम्ल प्रबल भाष्म लवण प्रतिबंध कथाकरण लघुदेक है प्रबलाम्ल प्रबल भस्म प्रतिक्रिया जलेट अमर आयन प्रभेदे लवण के
उदाहरण जनप्रिय उदाहरण जलीय सोडियम हाइड्रोक्साइड जलीय HCl प्रतिक्रिया प्रतिक्रिया ओण पुड़ी सोडियम हाइड्रोक्साइड HCl प्रतिक्रिया लवण जलीय सोडियम क्लोराइड जलिए प्रबल आम्ल प्रबल भस्म लवण बेरियम हाइड्रोक्साइड प्रबल भस्म HNO3 प्रबल आम्ल प्रतिक्रिया करण OH- दिखा तीन उदासीन HNO3 प्रबल आम्ल प्रबल भस्म प्रतिक्रिया कर जले सह लवण आकार उदाहरण वर्षे उदाहरण वर्ष मंगे मंगल वीडियो स्टॉप के प्रबल आम्ल प्रबल भस्म लवण उदाहरण दिन दिन बोर्ड दिन सोडियम नाइट्रेट जलीय द्रावण सोडियम नाइट्रेट HNO3 सोडियम हाइड्रोक्साइड प्रतिक्रिया जलीय सोडियम नाइट्रेट संपूर्ण आयन कहो सोडियम प्लस नाइट्रेट आयन हेतु सोडियम के लवण किसी अवक्षेपण विशेष लोहवल लवण प्रबल आम्ल प्रबल भस्म लवण बहुत मिथन सोडियम लवण संपूर्ण दीवन सोडियम प्लस नाइट्रेट आयन मेकदेता मिच्चाई मिथन देवे मिथन मिथन मैडम सोडियम दान जलीय द्रावण नाइट्रेट आयन जलीय द्रावण उदासीन वे सोडियम नाइट्रेट लगे प्रबल आम्ल प्रबल भस्म लवण जलीय द्रावण कभी किसी बल पैम कहती नौकर उदासीन लवन के मेरा प्रश्न लमाइंगी मनोद सोडियम दानाय जल विच्छेदन समतुलितयक्ति सोडियम दनायन जलेन गन्नवा OH- जल विच्छेदन NaOH
කාගෙන් දෝ H- ගත්තේ ජලය. ජලය කියන්නේ H+ OH- එකතු වෙන්නේ හැදුනේ. මේ මේ විතර බලන්න. එතකොට මේ අවස්ථාවේදී NaOH දෙයට OH- ගිය අන්න බලන්න H+ ද්‍රාවණයට නිදහස් වෙනවා. දැන් කතන්දරය කොහොමද කතන්දරය ඉවර වෙන්නේ? මේ බලන්න පුතා. දැන් අපිට මේ ලැබිලා තියෙන භෂ්මය මේ ලැබිලා තියෙන භෂ්මය මොකක්ද? ප්‍රබල භෂ්මය. මේ ජලීය ද්‍රාවණවලදී කලින් කිව්වා වගේම Na+ A+ වලට OH- A+ වලට මුළුමනින්ම කඩලනවා. අපි හිතමුකෝ මෙහෙම හැදුනා කියලා. හැදෙන්නේ නැහැ. හැදුනා කියලා හිතුවොත් හැදුනා කියලා හිතුවොත් මේගොල්ලෝ හරි ආයේ අයන වලට කැඩිලා යනවා. වැඩේ කියන්නේ ඔය ආයේ අයන වලට කඩල ගියාම ඔය දෙන්න එකතු වෙනවා ජලය හැදෙනවා. හරි. කොයි දෙන්නද? මේකෙන් එන OH- ජලයේදී අන්තිමට එන්නේ ධන අයන පමණයි තියෙන්නේ. එතන මේ එන්නේ ධන අයන ජලීය ද්‍රාවණයකදී ඉතාස්ථායි. ඔබට මේ කියපු දේ හොඳින් වැටහෙන්න ඕන. ඒ නිසා මම කලින් කිව්වේ මේ මේගොල්ලෝ ස්ථායි නයිට්‍රේට් අයන. toy විදිහට මේ HNO3 හදනයි කියලා කාටවත් තර්ක කරන්න පුළුවන්. වැඩක් නැහැ. HNO3 ප්‍රබලම ලයක්. එයා සම්පූර්ණයෙන්ම අයන වලට කඩලා යනවා. අයන වලට කඩලා යනවා. එතකොට මේ කතන්දරේ ඒ ආකාරයෙන්ම සිද්ධ වෙනවා. ඒ නිසා ප්‍රබල අම්ල ප්‍රබල භෂ්ම ලවණයක් ජලයේදී උනායි කියලා ජලයේ සම්තුලිතයට හානි කරන්නේ නැහැ. ඒ නිසා අන්න බය නැතුව අපිට උදාසීනයි කියලා කියන්න පුළුවන්. මෙන්න පළවෙනි ලවණ ආකාරය. මෙන්න පළවෙනි ලවණ ආකාරය. මම කියනවා මෙන්න පළවෙනි ලවණ ආකාරය. right. අපි දැන් බලමු දෙවන ලවණ ආකාරය. මේ ගැන අපිට ටිකක් වැඩිපුර කතා කරන්න වෙනවා. දැන් කලින් කතා කරපු ප්‍රබල අම්ල ප්‍රබල භෂ්ම ලවණවල අපිට එහෙම ලොකු දෙයක් තිබුණේ නැහැ. ඒගොල්ලෝ අර ජල අයනික සමතුලිතතාවයේ කිසිදු බලපෑමක් ඇති කරන්නේ නැහැ. එහෙනම් ඒගොල්ලෝ උදාසීන ලවණ කියලා අපිට කියන්න පුළුවන්කම තියෙනවා. දැන් අපි කතා කරන්න යන්නේ දුර්වල භෂ්ම sorry ප්‍රබල භෂ්ම දුබල අම්ල ලවණ කියන්නේ. දැන් දුබල අම්ල ප්‍රබල භෂ්ම ලවණ පිළිබඳවයි අපි කතා කරන්න යන්නේ. දෙවන ආකාරය ගැන මේ උදාහරණයක් විදිහට අපි ගමු. මෙන්න මගේ දුර්වල අම්ලය CH3COOH ඇසිටික් අම්ලය. මෙයත් එක්ක ප්‍රතික්‍රියා කරනවා ප්‍රබල භෂ්මයක් විදිහට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. මෙව ප්‍රතික්‍රියා කරලා මොන අපිට ලබා දෙනවා මේ විදිහට ලියනවට වඩා මම මේ යන්න CH3COO N. මෙන්න මෙයාට මම මයිනස් කියලා දානවා. මෙයාට ප්ලස් කියලා දානවා. මෙන්න අපේ ලවණය ඒත් එක්ක මේක හොඳ රොජලේ හැදිලා තියෙනවා. දැන් මෙන්න අර අපි කියපු මොනවාද? දුබල භෂ්ම sorry දුබල අම්ල ප්‍රබල භෂ්ම ලවණ. right. ඒක ඔය වගේ එකක් කොයි විදියට හැසිරෙයිද කියලා අපි බලන්න යන්න. ඔය වගේ එකක් කොයි විදියට හැසිරෙයිද කියලා අපි බලන්න යන්න. මේ බලන්න දැන් මේකත් අපිට මේක තවත් විදිහකට ලියා ගන්න පුළුවන්. ඔය ඇසිටික් අම්ලය අපි කෙටියෙන් ලියනවා මෙහෙම HACA+ කියලා. ඒතර මෙයාව අපිට ලියා ගන්න පුළුවන් කෙටියෙන් හරි පහසුයි සෝඩියම් ඇසිටේට් කියන එක යුලිය. ඒක කෙසේ නමුත් මේක සෝඩියම් ලවණයක්. right. දැන් අපි බෝඩ් එකේ ලියලා තියෙනවා මෙන්න මේ සෝඩියම් ඇසිටේට් කියන දුර්වල අම්ල ප්‍රබල භෂ්ම ලවණ. දැන් මෙයක් කොයි විදිහටද හැසිරෙන්නේ? සෝඩියම් ඇසිටේට් අන ජලයේ අයනීකරණයට ලක් වෙනවා. සෝඩියම් ලවණයකට පූර්ණ අයනීකරණයට ලක් වෙනවා. සෝඩියම් ප්ලස් ඒක්වස් හරි AC මයිනස් ඒක්වස්. කලින් ඔබ ඉගෙන ගත්ත දේ පත් වැදගත් වෙනවා මේ වැඩේදී. මොකක්ද ඒ වැදගත් වෙන කාරණා? මේ බලන්න. මෙන්න මෙයා ස්ථායි. එතකොට එයා අපිට ප්‍රශ්න ඇති කරන්නේ නැහැ. එයා ස්ථායි. නමුත් මෙයා ස්ථායි නෑ. මෙයා තරමක් අස්ථායි. තරමක් අස්ථායි. ඒතරම් ස්ථායි අයනයක් නෙමෙයි ජලීය ද්‍රාවණයකදී ඇසිටේට් අයන. ඔබ දන්නවා ඇසිටේට් අයනේ එන්නේ ඇසිටික් අම්ලේ. ඇසිටේට් අයනේ එන්නේ ඇසිටික් අම්ලේ. නැවත කියනවා ඇසිටේට් අයනේ එන්නේ ඇසිටික් අම්ලේ.
මයිතනේ ඔබට පේනවා බෝඩ් එක බලන්න දුබලාම්ල දුබල වශමල යන යටතේ මෙන්න මම ලියාගෙන තියෙනවා ඇසිටික් අම්ලය මෙන්න මගේ දුර්වල අම්ලය සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් මෙන්න මගේ ප්‍රබල වශ එතන මේ දෙන්න ප්‍රතික්‍රියා කරලා සෝඩියම් ඇසිටේට් කියන ලවණයත් එක්ක ජලය හදනවා ඒත් එක්ක මෙන්න මම සංකේත කරගෙන තියෙනවා හරි NaAC කියලා මෙයා එතන මේ AC- කියන්නේ මෙන්න මේ ඇසිටේට් අයනයට අපි කෙටියෙන් දානවා හරි සංකේත එතන අපිට ඇසිටික් අම්ලය HAC ලෙස ලියා ගන්න පුළුවන් එතන දැන් ඔය ඇසිටේට් අයනය සමග සෝඩියම් ලවණය එකතු කරලා අපිට මේක සෝඩියම් ඇසිටේට් කියලා ගන්න පුළුවන් එතන මෙන්න අපේ සෝඩියම් ඇසිටේට් කියන ලවණය මෙය පූර්ණ වශයෙන් සෝඩියම් ලවණයක් එතන අයන වලට වෙන් වෙනවා සෝඩියම් ප්ලස් සහ ඇසිටේට් අයන දැන් වැදගත්ම දේ අපි අර කලින් කතා කරා වගේ සෝඩියම් ධන අයන ජලීය ද්‍රාවණයකදී පට්ට ස්ථායි සෝඩියම් ධන අයන ජලීය ද්‍රාවණයකදී පට්ට ස්ථායි නමුත් ඇසිටේට් අයන එහෙම ස්ථායි නෑ ඒගොල්ල තරමක් ස්ථායි තරමක් ස්ථායි දැන් බලමු මොකද වෙන්නේ කියලා හරි මේ අතුරතුර අදාළ සටහන් යොදා ගන්නවා ඉතින් කියලා මම උපකල්පනය කරනවා හරි සටහන් ලියන්න කියලා විශේෂ වෙලාවක් ලබා දෙන්නේ නැහැ කියලා මම දැන් දී කීපතාවක් වීඩියෝ වලදී කියලා දෙයි රයිට් දැන් මෙන්න බලන්න මෙන්න දෙයි ඔය ඇසිටේට් අයන ද්‍රාවණය තුල ඉන්න ජලයත් එක්ක මේ මම පෙන්වනවා වගේ සමතුලිතයකට මේ ජලයෙන් H ධන අයන ඇසිටේට් අයන ගලව ගන්න හැබැයි මේක සමතුලිතයක් ආ මේක සම්පූර්ණයෙන්ම වෙන කතන්දරයක් නොවේ මේ ජල විච්ඡේදන ප්‍රතික්‍රියාව සමතුලිතයි එතකොට මෙතනදී මේ ජලයෙන් එන H ධන අල්ල ගන්නවා ඇසිටේට් ප්‍රතිඵලය ඔබට පේනවා HAC කියලා ඔන්න හැදේ ඒ කියන්නේ කවුද මේ HAC ඇසිටික් අම්ලය එතන මේගොල්ලෝ 100ක් තිබ්බොත් එක්කෙනෙක් දෙන්නේ ඇසිටික් අම්ලය බවට පත් වෙයි එතන ජලයෙන් H ධන මෙයා ගලව ගත්තාම ඇසිටේට් අයන එතන ජලයෙන් නිදහස් වෙනවා පුතා OH- දැන් අද මේක තවත් හොඳින් කිව්වොත් මේ බලන්න මේ ලවණය සෝඩියම් ඇසිටේට් අයන එතකොට එයා ජලයත් එක්ක සමතුලිතයක් ජල විච්ඡේදන සමතුලිතයක් නිර්මාණය කරගත්තොත් එතකොට HAC අපිට ලැබෙනවා දුර්වල අම්ලයක්. එයා අයන වෙන්නේ අයන වලට කැඩෙන්නේ බොහොම අඩුවෙන්. මේක දුර්වල අම්ලයක් අයන වලට කැඩෙන්නේ බොහොම අඩුවෙන්. මෙන්න OH- වෙනුවට දැන් අපිට ලියන්න පුළුවන් NaOH කියලා. නැබැයි අපි හොඳටම දන්නවා මේ NaOH පූර්ණ වශයෙන් Na+ equals OH- equals වලට කැඩෙනවා. OH- equals වලට කැඩෙනවා. හරි. මෙයා විඝටනය වන්නේ ඉතාම අඩුවෙන් හරි ඉතා සුළුෙන් විඝටනය වෙන්නේ එහෙමනම් දැන් ඔබට පේනවා මේ සමතුලිතය නිසා ද්‍රාවණයට OH- වැඩිපුර ලැබෙනවා OH- වැඩිපුර ලැබෙනවා OH- වැඩිපුර ලැබෙනවා එතකොට මෙතනදි මෙයා හැසිරෙන්නේ භෂ්මයක් ලෙස මොකක් පිළිවෙලද භෂ්මයක් ලෙස එම නිසා අපිට කියන්න පුළුවන් හරි මෙම ලවණ භාෂ්මිකයි මේ ලවණ භාෂ්මිකයි අන්න ඒ කියන ලවණ කොයි ලවණද මේ තියෙන්නේ අන්න ඒ ලවණ භාෂ්මික අන්න ඒ ලවණ භාෂ්මිකයි නැවත කියනවා එතන සමහරු මෙන්න මේ වගේ කඩපාඩමක් කරගෙන ඉන්න මම ඒකට මුකුත් කියන්නේ නැහැ. හැබැයි ඉතින් ඊට වඩා අවබෝධයෙන් මේක ගන්න පුළුවන් නම් හොඳයි. මේ බලන්න. දුබල අම්ල ප්‍රබල භෂ්ම ලවණ භෂ්මේ ප්‍රබලයි අම්ලේ දුර්වලයි ඒ නිසා භාෂ්මිකයි කියලා ගන්නවා. අපිට අර නිකන් කෙටි ක්‍රමයක් විදිහට මතක තියාගන්න එක ගැටලුවක් නැහැ. නැවත කියනවා දෙවන ආකාරයේ දුබල අම්ල ප්‍රබල භෂ්ම ලවණ භාෂ්මිකයි. භාෂ්මිකයි. ජල විච්ඡේදනයේ මගින් එය භාෂ්මික තත්වයක් නිර්මාණය කරන දැන් ඔබ මේක ඉතා ඉක්මනින් සටහන් කර ගන්නවා නම් ඔවටින් ඔබ මේ වන විට ලවණාකාර දෙකක් ගැන කතා කරලා ඉවරයි
ප්‍රබලම ප්‍රදවශ බලවන අපි දන්නවා ජලීය ද්‍රාවණයකදී උදාසීනයි ජලීය ද්‍රාවණයකදී උදාසීනයි දැන් මේ මොහොතකට කලින් කතා කරා මම මේ දැන් බෝඩ් එකේ තිබුණ නිසා මකාගෙන යනවා ඒ කවුද දුබලම ප්‍රබල බස් බලවන ජලීය ද්‍රාවණයකදී බාෂ්මික ලෙස හැසිරෙන දුබලම ප්‍රබල බස් බලවන ජලීය ද්‍රාවණයකදී බාෂ්මික ලෙස හැසිරෙන දැන් මේකේ තුන්වෙනි ආකාරයට අපි ඉක්මනින් යනවා තුන්වෙනි ආකාරයට අපි ඉක්මනින් යනවා හරි ඒ කුමන ආකාරයේද යන්න ඔබට වැටෙන්නේ ඒ කුමන ආකාරයේද යන්න ඔබට වැටෙනවා මෙන්න තුන්වන ආකාරය මොනවද දුබල බාෂ්ම ප්‍රබල අම්ල ලවණ right දෙමෙන මම මේ වගේ ලවණයක් ආකෘතිමය වශයෙන් උදාහරණයකට ගන්න මේ වගේ ලවණයක් ආකෘතිමය වශයෙන් උදාහරණයකට ගන්න හැබැයි බලමු අපිට මොකද්ද මෙතන දිගන්න පුළුවන් කියන දැන් ඔබ ලියාගත්තේ සටහන් කරගත්තේ දුබල අම්ල ප්‍රබල බෂ්ම ලවණ වල හැසිරීම දැන් මම මේක ඊළඟ තුන්වන ආකාරයට ඇවිල්ලා තියෙනවා දුබල බෂ්ම ප්‍රබල අම්ල ලවණ හැබැයි මේක උදාහරණයක් දුබල බෂ්ම විදිහට අපි ප්‍රධාන වශයෙන් ගන්න උදාහරණ ඇමෝනියම් ජලීය ඇමෝනියම් සමහර උනික ඇමෝනියම් හයිඩ්‍රොක්සයිඩ් කියලා කියනවා කිසිම ගැටලුවක් නැව කොයි එකක් අපිට පිළිගන්න පුළුවන් right එතන ජලීය ඇමෝනියා ඇත්තම කියනවා නම් මේ දෙන්නගේ වෙනසක් තියෙනවා මම ඒක මේ මොහොතේ අද ගන්න යන්නේ නැහැ අපි උසස් බලන්නේ හරි අපිට මේ ප්‍රමාණ ජලීය ඇමෝනියා අපි තුමු ජලීය HCl කියන ප්‍රබල අම්ලයට ප්‍රතික්‍රියා කරන ප්‍රතිඵලය අපිට ලැබෙනවා ඇමෝනියම් ක්ලෝරයිඩ් කියන ලවණ ඒ සමග ජලය ඒ සමග ජලය ඔබ දන්නවා මේ ඇමෝනියම් ලවණය පූර්ණ වශයෙන්ම ජලයේ ආයනවලට වෙන්නේ ඔය ඇමෝනියම් ලවණය පූර්ණ වශයෙන් ජලයේදී ආයනවලට වෙන්නේ නැහැ දැන් තමයි කතාව තියෙන්නේ ඒතර ඇමෝනියම් ක්ලෝරයිඩ් ඒක්වස් මෙන්න පූර්ණ ආයනවලට වෙන්නේ සියලු ඇමෝනියම් ලවණ ජලයේදී වෙනවා ඒකයි හේතුව ඇමෝනියම් Cl minus ammonium සහ Cl minus විදියට බලන්න මෙතන කතන්දරේ දුර්වල බෂ්මයේ විදියට මම ගත්තේ ammonia හෝ ammonium hydroxide පාවිච්චි කරන්න පුළුවන් අන්න මගේ අතින් ප්‍රතික්‍රියාව ලිවීමේදී වරදක් සිදු වෙනවා කුමක්ද වරද ammonia ගැන HCl ammonium chloride පමණයි ඔබ ammonia වෙනුවට ammonium hydroxide භාවිත කරමින් ප්‍රතික්‍රියාව මේ ආකාරයට ලියනවා නම් ammonium hydroxide ධන HCl equals කියලා ආන් එතකොට අපිට ලියන්න පුළුවන් ammonium chloride equals මගේ තිබු වර්ධමාමය හදන්නේ ඒ දෙක ජලය හරි පැහැදිලිද උණු දෙමේ එකම ප්‍රතික්‍රියාව ඉන්දේකට ලියලා තින්නේ වෙනස් විශේෂ ප්‍රතික්‍රියාවක් නෙමෙයි හරි එතකොට මෙතනින් ඔබට ලැබෙනවා ammonium chloride ammonium ලවණ පූර්ණ වශයෙන් ජලයේදී අයනීකරණයට ලක් වෙනවා මෙන්න ammonium chloride ammonium plus වලටයි chloride ion වලටයි කඩලා යනවා right මෙන්න මෙයා පුතා අපිට ප්‍රශ්නයක් ගේන්නේ නැහැ මෙයා ස්ථායි ඇයි හේතුව ප්‍රබල අම්ලයක ඇනායනය දුර්වල බෂ්මයක කැටායනය වගේම ප්‍රබල අම්ලයක ඇනායනය ජලීය ද්‍රාවණයකද ස්ථායි. එයා අපිට අවුලක් දෙන්නේ නැහැ. මෙන්න මෙයාගේ තමයි ප්‍රශ්නය. මෙයා තමයි ප්‍රශ්නය. අබල මෙයා මොකද විතර ප්‍රශ්නය. මෙන්න වැඩි. දැන් ඔය ඇමෝනියම් ප්ලස් අයන ජලයේදී මෙන්න මේ පෙන්නවා වගේ ජල විච්ඡේදන එහෙම නැත්නම් අයනික සමතුලිතතාවයකට ඔය ඇමෝනියම් අයන වලින් යම්කිසි ප්‍රමාණයක් ජලීය ඇමෝනියා මේක දුර්වල බෂ්මය සහ හරි මේක තියෙන H ධන අයන 9 වෙනු මෙන්න මේම සමතුලිතයකට එන හෝ යම් කෙනෙක්ට මේ විදිහට ලියන්නත් පුළුවන් කොයි විදිහටද ඇමෝනියම් ක්ලෝරයිඩ් ඒක්වස් මෙන්න අයනවලට වෙන්නේනවා නැත්නම් ජල විච්ඡේදණයට ලක් වෙනවා නැත්නම් ආයනික සමතුලිතතාවයක් ඇති කර ගන්නවා මෙතනින් ඇමෝනියා ජලීය ඇමෝනියා දුර්වල බාෂ්මයක් ඒත් සමග ප්‍රබල අම්ලයක් වන HCl අපිට ලබා දෙනවා දැන් අපිට පේනවා ඇමෝනියා සහ H ධන සාන්ද්‍රණය සමාන වෙනවා හෝ ඇමෝනියා සහ HCl සාන්ද්‍රණය සමාන වෙනවා හැබැයි HCl පූර්ණ අයනීකරණයකට ලක් වන නිසා මේහා සමාන H ධන ප්‍රමාණයක් ද්‍රාවණයට එනවා හරි හැබැයි මෙයා
බොහොම සුළුෙන් තමයි ජලයේදී ආ බාෂ්පීකරණ OH- ලබා දෙන්නේ. හරි. එතකොට ඒ නිසා මේ වගේ අවස්ථාවක් අපිට කියන්න වෙනවා බාෂ්පීකරණ කියලා. දැන් කවුද මේ බාෂ්පික? මෙන්න මේ පෙන්නලා තියෙන ලවණ. කොහොමද? ඇමෝනියම් ක්ලෝරයිඩ්. මොකද ඇමෝනියම් ක්ලෝරයිඩ් කියන්නේ? දුබල බාෂ්ම ප්‍රබල අම්ල. මගේ නිවැරදිව දක්ුණා මෙතන බාෂ්පිකයි නෝවේ ආම්ලික. ආම්ලික. සමාවෙන් ලොකු වරදක්ුණේ මෙතන HCl හැදෙන්නේ ද්‍රාවණයේ H ධන අයන ඉන්නේ. ඒ H ධන අයන නිසා පද්ධතිය ආම්ලික වීමයි සිද්ධ වෙන්නේ. ඔබ වීඩියෝ බලනකොට මට පෙර මම මෙතන පටලවලා කියුණා සමාවෙන්. හරි. තේරුම් ගන්න නැති මෙතන මට වැරද්දක් වුණා කියලා. හරි. ඇත්තටම මට වැරදිලා. ආම්ලික වෙන්නේ යෝන. කවුද ආම්ලික? ඇමෝනියම් ක්ලෝරයිඩ්. ඇමෝනියම් ක්ලෝරයිඩ් හැදුනේ කොහොමද? දුබල බාෂ්ම ප්‍රබල අම්ල ලවණ වලින්. මේකේ අම්ලය නේද ප්‍රබල ලෙස අපි දකින්නේ නිසා ඕනනම් අර මං කියුව කෙටි ක්‍රමයෙන් හරි හැබැයි ඒක කටපාඩමක් ඔබට ශනිකෝ එහෙම එකක් ගන්න පුළුවන් හැබැයි ඊට වඩා හොඳා වෙන්නේ මොකද්ද කියලා තේරුම් ගන්න. ඔන්න දැන් අපි ලවණවල තුන්වන ආකාරයට ආවා. මොකද්ද තුන්වන ආකාරය? දුබල බාෂ්ම ප්‍රබල අම්ල ලවණ ඒගොල්ලෝ ආම්ලිකයි. එතකොට අපි ලවණ ආකාර තුනක් කතා කරා. ප්‍රබල අම්ල ප්‍රබල බාෂ්ම උදාසීනයි ජලීය ද්‍රාවණවලදී ප්‍රබල බාෂ්ම දුබල අම්ල ලවණය ජලීය ද්‍රාවණයකදී බාෂ්මිකයි. දැන් මේ අවසාන වශයෙන් කතා කර දුබල බාෂ්ම ප්‍රබල අම්ල ලවණ ජලීය ද්‍රාවණයකදී ආම්ලික වෙනවා. මම දැන් පැහැදිලිද? අවශ්‍ය දෙයක් ඉක්මනින්ම සරණ කරගන්න පුළුවන්. ලවණවල හතරවන ආකාරය. මොකද හතරවන ආකාරය? මෙන්න දෙකම දුබල. කියන්නේ දුබල අම්ල දුබල බාෂ්ම ලවණ. රයිට්. දැන් කලින් ආකාර තුනට වඩා මේක පොඩි අරුම දෙයක් අපිට නිර්මාණය වෙනවා. මොකද්ද කියලා අපි බලමු. මේ බලන්න. උදාහරණයක් වශයෙන් මම ගන්නවා ඇමෝනියම් ඇසිටේට්. ඇමෝනියම් ඇසිටේට්. ඇමෝනියම් ලවණයක් නිසා මේක පූර්ණ වශයෙන් ජලයේදී අයන වලට කඩලා යනවා. එතකොට ඇමෝනියම් ප්ලස් එක්ස් ඒ සමග ඇසිටේට් අයන වලට නිකුල කැඩෙනවා. දැන් ඔබ මීට කලින් ඉගෙනගත්ත උදාහරණ මත ඔබට පැහැදිලි වෙනවා ඇමෝනියම් ප්ලස් ජලයත් එක්ක සමතුලිතතාවයක් ඇති කර ගන්නවා ඇසිටේට් අයන සමතුලිතතාවයක් ඇති කර ගන්නවා. අපි මේ දෙක වෙන වෙනම කතා කරමු. මෙන්න කතාව. ඇමෝනියම් ප්ලස් ජලයේදී ඇති කර ගන්නවා මෙන්න මෙහෙම සමතුලිතතාවයක් ජලීය ඇමෝනියා එතක H+ එතක H+ මම ඔය සමතුලිතතාවය එක කියලා දාන. ඒ වගේම මේක තවත් සමතුලිතයක් තියෙනවා. අපි කලින් කතා කරා වගේ ඇසිටේට් අයන ජලීය ද්‍රාවණයකදී ජලයත් එක්ක මේ පෙන්වන ආකාරයේ සමතුලිතයකට එළමෙනවා. බලන්න ජලය නෑ ගන්නවා H+ එවිට HAC කියන දුර්වල අම්ලය හැදෙනවා. ඒත් සමග OH- නිදාස් වෙනවා. දැන් මේක ගැටලුවක්. මේක මම දෙවන සමතුලිතය කියලා ලියනවා. දැන් යම් කෙනෙක්ට මෙතනදී යම් කිසි ප්‍රශ්නයක් මතුවෙනවා. යම් ආකාරයක අවුල් සහගත තත්ත්වයක් නිර්මාණය වෙනවා. ඔව්. ඇයි? දැන් එක කියන සමතුලිතෙන් ද්‍රාවණයේ H ධන අයන දෙද්දී දෙක කියන සමතුලිතෙන් ද්‍රාවණයට OH- දෙයි. එතකොට අපිට ද්‍රාවණයේ ආම්ලිකද බාෂ්පිකද උදාසීනද කියලා එකපාර කියන්න බෑ. ඒක තීරණය වෙන්නේ තනිකරම මෙන්න මේ බාෂ්මයේ සහ ආම්ලයේ මත. බාෂ්මයේ සහ ආම්ලයේ මත. බාෂ්මයේ වැඩිපුර ප්‍රබල නම් මානවත කියනවා. හරි. බාෂ්මයේ වැඩිපුර ප්‍රබල නම් මේ එක කියන සමතුලිතයේ වැඩිපුර සිද්ධ වෙන්නේ නැහැ. කියන්නේ බාෂ්මයේ වැඩිපුර ප්‍රබලයි කියන්නේ එයා වැඩිපුර ආයන වලට කැඩෙනවා. එතන මෙයා හැදෙන්න තියෙන ඉඩ අඩුයි. මානවත කියන දේ සාවධානව අහගෙන ඉන්න. බාෂ්මයක් ප්‍රබල නම් එය ආයන වලට වෙන් වෙන්නයි උත්සාහ කරන්නේ. අම්ලයක් ප්‍රබල නම් එය ආයන වලට වෙන් වෙන්නයි උත්සාහ කරන්නේ. එතකොට ආයන වලින් බාෂ්මයේ හැදෙන එක වෙන්නේ අඩුවෙන් බාෂ්මයේ ප්‍රබලව. අම්ලයේ ප්‍රබල නම් ආයන වලින් අම්ලයේ හැදෙන එක සිද්ධ වෙන්නේ අඩුවෙන්. එතකොට මේ ඇමෝනියා සහ
acetate, acetic සමාවෙන්න කියන දුර්වල භෂ්මය දුර්වල අම්ලයක් ගත්තොත් ඔය දෙකෙන් බැරි වෙලා භෂ්මය අම්ලයට වඩා ප්‍රබල වුණොත් අනිවාර්යයෙන්ම ද්‍රාවණය භාෂ්මිකයි අම්ලයේ භෂ්මයට වඩා ප්‍රබල වුණොත් අනිවාර්යයෙන්ම ද්‍රාවණය ආම්ලිකයි මේ දෙන්නගේ ප්‍රබලතා සමාන නම් ද්‍රාවණය උදාසීනයි ද්‍රාවණය උදාසීනයි දැන් අපි භෂ්මයක ප්‍රබලතාවය සඳහා කතා කරන්නේ එයාගේ විඝටන නියතේ කොමක්ද Kb අම්ලයේ ප්‍රබලතාවය ගැන කතා කරන්නේ Ka Ka හරි එතකොට මම එනවා මෙතන අවස්ථා තුනට මේ බලන්න Kb විශාලයි K නම් අපිට කියන්න තියෙන්නේ ද්‍රාවණය භාෂ්මිකයි මානවත කියනවා Kb විශාලයි මේ ජල විච්ඡේදනයෙන් අපිට ලැබෙන භෂ්මයේ විඝටන නියතය ජල විච්ඡේදනයෙන් අපිට ලැබෙන අම්ලයේ විඝටන නියතයට වඩා වැඩි නම් ද්‍රාවණයේ භාෂ්මිකයි. ඕකම විලෝමයක් ඔබට ඉතාම සරලව පේනවා. Ka විශාලයි සමා වෙනවන Kb නම් ද්‍රාවණය ආම්ලික බව ඔබ හැමතෙ වැටහි. ඒ සමග මම මේ විදිහට ලියන්නම් මෙතන Ka සමානයි Kb නම් අපිට කියන්න දෙන්නේ ද්‍රාවණය උදාසීනයි කියලා තමයි. ද්‍රාවණය උදාසීනයි කියලා තමයි. ද්‍රාවණය උදාසීනයි කියලා තමයි කියන්න තියෙන්නේ. හරි. දැන් එතකොට ඒ ගණ දෙනුවත් ඔබට වැටහෙනවා. මොකක්ද ඒ ගණ දෙනුව? දුර්වල අම්ල දුර්වල භෂ්ම ලවණයක්. දුර්වල අම්ල දුර්වල භෂ්ම ලවණයක්. දුර්වල අම්ල දුර්වල භෂ්ම ලවණයක්. මොකක්ද මෙතන වෙන දේ? ඒ ලවණයේ ජලීය ද්‍රාවණයකදී ආම්ලික වෙන්නත් පුළුවන්, භාෂ්මික වෙන්නත් පුළුවන්, මේ පෙන්වලා තියනවා වගේ උදාසීන වෙන්නත් පුළුවන්. උදාසීන වෙන්නත් පුළුවන්. ආම්ලික භාෂ්මික උදාසීන ආකාර කීපෙම තියෙන්න පුළුවන්. හරි. ඒක රඳවා පවතින්නේ මෙන්න මේ. දැන් මෙතන නම් ඇමෝනියා ඉන්නේ. මේක ගැන කියනවා නම් ළමයි මේක තමයි මෙතන හරි. ඒ කියන්නේ ඇමෝනියා වල Kb HCl වල Ke ඒට ආසන්නව සමාන. අන්න ඔය වගේ එකක් තියෙනවා. එතකොට ද්‍රාවණය ආසන්නව උදාසීන බවක් පෙන්නනවා. ආසන්නව උදාසීන බවක් පෙන්නනවා. හරියටම සමාන නම් ඉතින් උදාසීනයි. සාමාන්‍යයෙන් එම හරියටම සමාන අවස්ථාවක් නම් ඉතින් හොයාගන්න හිතන තරම් ලේසි වෙන්නේ නැහැ. ඕම් කතාව සාරාංශගත කරන අද දවසේ පාඩම ලවණවල ජල විච්ඡේදනයේ ආරම්භක කොටස මම මේක කිසිම ආකාරයක ගැටළු විසඳන ආකාර හරි කිසිවක් ඉදිරිපත් කරේ නැහැ ලවණවල ජල විච්ඡේදනය වෙන්නේ කොහොමද කියන එක තමයි මෙතනදී කතා කරේ ලවණ ආකාර හතරයි ලවණයක් යන කුමක්ද කියලත් මම කියලා ඉන්නවා මුලින්ම කරපු දේවල් ටික ඩක්ටර් දැලව මතක් කරනවා අම්ලයක් සහ භාෂ්මයක් ප්‍රතික්‍රියා කරලා ජලයට අමතරව හැදෙන අයනික සංයෝගය අපිට ලවණයක් කියන්න පුළුවන් ඒතර ලවණ සාමාන්‍යයෙන් ජලයේ දිය වෙනවා ඒකත් පොඩ පොලේ තියාගෙන දිය වෙන්නේ නැති ලවණක් තියෙන ඒගොල්ලෝ මේ අවක්ෂේප කියලා ඒක හඳුන්වනවා හරි එතකොට ආකාර තුනයි ප්‍රබල ආම්ල ප්‍රබල භෂ්ම ලවණ ජලයේ දිය වුණාම කෙලින් උදාසීනයි ඊළඟට ප්‍රබල භෂ්ම දුබල ආම්ල ලවණ ජලයේ දිය වුණොත් භාෂ්මිකයි ඊළඟට දුබල භෂ්ම ප්‍රබල ආම්ල ලවණ ජලයේ දිය වුණොත් ආම්ලිකයි දුබල ආම්ල දුබල භෂ්ම ලවණ ජලයේ දිය වීම ආම්ලිකද භාෂ්මිකද උදාසීනද කියන කාරණාව තීරණය වෙන්නේ ඒ දුබල ආම්ලයේ සහ භාෂ්මයේ විඝටන නියත මත දුබල භාෂ්මයේ විඝටන නියතයේ දුබල ආම්ලයේ විඝටන නියතයට වඩා වැඩි නම් භාෂ්මිකයි දුබල ආම්ලයේ විඝටන නියතයේ දුබල භාෂ්මයේ විඝටන නියතයට වඩා වැඩි නම් ද්‍රාවණය ආම්ලිකයි ඔය දෙක ආසන්නව සමාන නම් ද්‍රාවණය උදාසීන ලෙස ක්‍රියාත්මක වෙනවා මං හිතන්නේ මේ දක්වා ඔබට මේ කරපු දේවල් ටික හොඳින් පැහැදිලි ඇති හරි